ඉතින් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න පහදලා YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්නේ මෙච්චර කල්. ඒ කියන්නේ 2021 වර්ෂය සහ 2022 වර්ෂය වගේ එන්න තියෙන ගේම්ස් සෙල්ලම් කරන්න පුළුවන් තවත් බජට් ග්‍රැෆික් කාඩ් එකක් තමයි. ඉතින් මුලින්ම නම කියලා ඉන්නම්. ඒ තමයි GTX 960 4GB ග්‍රැෆික් කාඩ් එක. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක තමයි අද මම කතා කරන්න යන්නේ ඔයාලත් එක්ක. ඉතින් ඒකට ප්‍රධාන හේතුව තමයි ඔයාලා දන්නවා ඇති. අපිට වෙළඳ පොලේදී ග්‍රැෆික් කාඩ්ස් කීපයක් තියෙනවා තෝරගන්න පුළුවන්. දැනට ඕන ගේම්ස් එකක් ගහන්න පුළුවන්. ඉතින් ප්‍රධානම ග්‍රැෆික් කාඩ් එකක් තමයි GTX 960 කියන ග්‍රැෆික් කාඩ් එකට හම්බෙන ස්ථානය GTX 960 4GB එකට. ඉතින් අද මම මේ වීඩියෝ එක සම්පූර්ණ රිවිව් කරන්න නිසා සම්පූර්ණ බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ට කතා කරන්න GTX 960 ස්පෙસિෆිකේෂන් කොහමද, මේකේ ක්‍රියාකාරීත්වය මොන වගේද සහ මේකේ කම්පෙයාර් කරන්න පුළුවන් ග්‍රැෆික් කාඩ්ස් මොනවද කියලා අපි එහෙනම් බලමු වීඩියෝ එක. රයිට්. ඉතින් මේ තියෙන්නේ GTX 1050 Ti එකම නෙමෙයි GTX 960 ග්‍රැෆික් කාඩ් එක. ඉතින් අපි බලමු අද මේ ග්‍රැෆික් කාඩ් එකේ මොනවද ස්පෙસિෆිකේෂන් කියලා. ඉතින් මම අද ඔයාලට පෙන්නන්න ගහලා තියෙන්නේ MSI GTX 960 gaming 4GB ඒ වගේම තමයි Armor X2 මොඩල් එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ මොඩල් එක මොකක්ද කියලා MSI එකෙන්. මේක තමයි MSI Armor X2 මොඩල් එක කියන්නේ. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක ගැන කතා කරද්දී මේක රිලීස් වෙන්නේ 2015 දී. ඒ කියන්නේ මේ වෙලේ තාම අවුරුදු 5ක් වගේ තමයි රිලීස් වෙලා වෙන්නේ. උපරිම ඕන අවුරුදු 3ක් යූස් කරගත්ත විට හොයාගන්න හම්බෙන්නේ වෙළඳ පොලේදී. ඉතින් අනිත් දේවල් ටික ගත්තොත් එහෙම මේකේ බේස් ක්ලොක් එක ගත්තොත් එහෙම නැත්නම් මොකද ඉතින් මෙගාහර්ට්ස් 1215 කියන්නේ ගිගාහර්ට්ස් 1.2ක් වගේ බේස් ක්ලොක් එකක් මේකෙදි තියෙනවා. ඉතින් ඔයාලට මේකේ බූස්ට් ක්ලොක් එක ගැන කතා කරොත් එකක් තියෙනවා ගිගාහර්ට්ස් 1.2 විතර. ඉතින් මේකේ මෙමරි ක්ලොක් එක ගත්තොත් එහෙම GBps 7ක්. ඒ කියන්නේ ඉෆෙක්ටිව් මෙමරි ක්ලොක් එක 7 GBps තියෙනවා. ඉතින් ඒකත් මෙගාහර්ට්ස් 1.7ක් වගේ ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් අනිත් දේවල් ගැන කතා කරොත් එහෙම මේක මෙමරි සයිස් එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ මේක 2GB version එකක් ගන්න තියෙනවා වෙළඳ පොලේදී 4GB version එකක් දකින්න හම්බ වෙනවා. ඉතින් මෙතනදී අද කතා කරන්නේ 4GB version එක. මොකද ඔයගොල්ලෝ දන්නේ නැති මේ විදිහට තියෙන හැම ගේමෙම ගහන්න අඩුම අපිට 4GB වත් ග්‍රැෆික් කාඩ් එකක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් 3GB ග්‍රැෆික් කාඩ් එකකටත් වඩා. ඉතින් ওই දේවල් එක්ක අඩුවටම ගන්න තියෙන 4GB ග්‍රැෆික් කාඩ් වලින් එකක් තමයි 960 සීරීස් එක. ඉතින් මේකේ ගත්තොත් මේකේ මෙමරි බස් එක කියන්නේ බස් බෑන්ඩ්විඩ්ත් එක ගත්තොත් එහෙම මේක 128 bit rate එකෙන් තමයි මේක වැඩ කරන ග්‍රැෆික් කාඩ් එක. ඉතින් මේකේ තව version එකක් නෝ 192 bit rate එකෙන් ටිකක් ගොඩක් හොඳයි. ඉතින් පුළුවන් 192 bit rate එකේ ග්‍රැෆික් කාඩ් එක හොයාගන්න. ඒක උගක් කාලයක් ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් අනිත් දේවල් එක්ක ගත්තොත් එහෙම render config වලට ගියොත් එහෙම ඔයගොල්ලන්ට ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එකේදී CUDA cores ගන්න 1024ක්. ඉතින් අපි ගත්තොත් එහෙම සාමාන්‍ය GTX 1050 Ti ග්‍රැෆික් කාඩ් එකේ තියෙන CUDA cores 700 ගානක්. ඉතින් CUDA cores 800ක් දකින්න හම්බෙන්නේ නැහැ අපිට. ගත්තොත් එහෙම GTX 1050 Ti ග්‍රැෆික් කාඩ් එකෙත්. ඉතින් අපිට ඊගාවට CUDA cores 1000ක් වැඩි කාඩ් එකක් කියලා හම්බෙන්නේ 1060 3GB කාඩ් එක. ඉතින් 1060 3GB කාඩ් එක ගත්තොත් එහෙම ඒකේ තියෙන පුංචි ප්‍රශ්නයක් තමයි ඔයගොල්ලෝ දන්නේ තියෙන්නේ SLI කනෙක්ටර් එක. SLI කනෙක්ෂන් එකක් අපිට 1060 කාඩ් එකේ කියන්නේ 1060 3GB එකේ දකින්න හම්බෙන්නේ නැහැ. 6GB එකේ නම් තියෙනවා 3GB එකේ නම් හම්බෙන්නේ නැහැ. ඉතින් මේක ගත්තොත් එහෙම 960 2GB කාඩ් එකේ ඉතින් SLI කනෙක්ෂන් එකක් ඕගොල්ලන්ට දැක ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිත් දේවල් ගැන කතා කරොත් එහෙම මේකේ ටම්ස් 64ක් ප්‍රොක්ස් 32කට ඊට අමතරව ඉතින් L1 cache එක කිලෝබයිට් 84කින් L2 cache එක MB එකක් වගේ තියෙනවා. ඉතින් අනිත් විශේෂත්වය තමයි මේක DirectX 12 support කරන බජට්ම ග්‍රැෆික් කාඩ් එක කියලා කියන්නත් පුළුවන්. මොකද DirectX 12.1 API අප්ඩේටර් එක ඔයාලට මේ ග්‍රැෆික් කාඩ් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් දේවල් ගැන කතා කරොත් එහෙම මේකේ GPU name එක තමයි GM206 architecture එක ගත්තොත් ඉතින් Maxwell architecture කියන්නේ Maxwell 2.0 architecture එකකින්. ඉතින් මේකේ ඉතින් ඔයාලට වෙන්නේ pixel rate එක ගත්තොත් එහෙම 40යි Gpixel. ඉතින් texture rate එක උනත් අනිත් ඒවාට ටිකක් වැඩි ගානක් මේ ග්‍රැෆික් කාඩ් එකේදී තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ ග්‍රැෆික් කාඩ් එකේ ඉදිරිපස පෙනුම පසුපස පෙනුම සහ පැති පෙනුම කියන දේ. ඉතින් ඔයාලට පේනවා මේකේ ඉදිරිපස ගත්තම ඉතින් ඔයාලට dual fan connection එකක් තමයි හම්බෙන්නේ MSI Armor X2 කාඩ් එකේ න. ඉතින් ඊට අමතරව copper වලින් තමයි මේකේ ඔය heat sink එක ඔයාලට දකින්න හම්බෙන්නේ. ඇලුමිනියම් heat sink එක හම්බෙන්නේ copper සමාන වෙන copper heat sink එක නෙමෙයි ඇලුමිනියම් heat sink එක ඔයාලට මෙතෙන්දී දකින්න හම්බෙන්නේ ඇලුමිනියම් pipes line 3කින් ආපු එක. ඊට අමතරව ඉතින් මේක ගත්තාම මෙන්න මේක තමයි පෙනුම තියෙන්නේ. ඔයාලට පේන්නේ මේක ඩිස්ප්ලේ අවුට් ගන්නත් එහෙම ඔයගලන්ට මෙතනදී ඩිස්ප්ලේ පෝට් දෙකකුත්
ඊටම ඩිස්ප්ලේ පෝට් තුනකුත් ඊට අමතරව එක HDMI පෝට් එක සහ DVI-D කනෙක්ටර් DVI-D කනෙක්ටර් එක ඔයගොල්ලන්ට මේකෙදි දකින්න හම්බෙනවා අනිත් ග්‍රැෆික් කාඩ්ස් වලට සාපේක්ෂව. ඉතින් අපි බලමු ස්පෙසිෆිකේෂන් වලදී මේකේ ඩිස්ප්ලේ අවුට් කොහොමද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ පේනවා ඇති ඩිස්ප්ලේ අවුට් තුනක් HDMI පෝට් එකක් සහ DVI පෝට් එකක් කිව්ව විදිහටම ඉතින් මේකෙදිත් අපිට ඒ දේවල් ටික දකින්න පුළුවන්. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක ගත්තා තමයි පස්සේ මේකේ තියෙන විශේෂ ක්වොලිටි එකක් තමයි අනිත් ග්‍රැෆික් කාඩ් වල මෙන්න මේ ලයිටිං එක සිස්ටම් එකක් එන්නේ. ඉතින් අපි MSI ග්‍රැෆික් කාඩ් එකට ගියොත් එහෙම MSI AMR-X2 මොඩල් එකට ගියොත් එහෙම AMR-X2 මොඩල් එකේ විතරයි ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ලයිටිං සිස්ටම් එකක් දකින්න හම්බෙන්නේ මේ ග්‍රැෆික් කාඩ් එකත් එක්ක. ඉතින් මේකේ තියෙන තව සුවිශේෂී ලක්ෂණයක් තමයි මේ ග්‍රැෆික් කාඩ් එක 960 සීරීස් කියන ග්‍රැෆික් කාඩ් එක සාපේක්ෂව ලෙඩ වලට ඔරොත්තු දෙන්න පුළුවන් හොඳ ග්‍රැෆික් කාඩ් එකක් මේ AMR-X2 කියන්නේ. සාපේක්ෂව බැරි වෙලා හරි කැන්නොත් හදා ගන්න පුළුවන් හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තමයි මේක. ඉතින් අපි ගත්තොත් එහෙම gigabyte 964GB එකක් ගත්තොත් එහෙම මේක සාමාන්‍ය කැන්නොත් එහෙම බැරි වෙලා ටික හදා ගන්න ටික අපහසුයි. ඉතින් මේක ගත්තොත් එහෙම මේක ඉතින් බැරි වෙලා හරි ඔයගොල්ලන්ගේ ඉතින් artifact errors වගේ ඒවා දේවල් આવොත් එහෙම ලොකු මුදලක් වැය කරන්න නැතුව ඔයගොල්ලෝ මේක නැවත හදාගෙන පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙන මේ 960 4GB කාඩ් එක. ඉතින් අපි අනිත් එක ගත්තොත් මේක power consumption එක ගත්තොත් එහෙම power එක ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති මේක TDP voltage එක වෝල්ට් 120යි. ඉතින් ඔයාලට මේකත් එක්ක මේ 960 4GB කාඩ් එක රන් කරන සාමාන්‍ය ඔයාලගේ PC එකේ තියෙන්න ඕනේ අඩුම 80+ නම් 80+ gold watt RC50 වගේ power supply එකක් තිබ්බොත් හොඳටම ඇති 80+ gold එක. ඊට අමතරව ඔයගොල්ලෝ Chinese power supply එක use කරනවා සාමාන්‍ය normal power supply එක 80+ normal එක ගන්න normal 80+ 550 watt 500 watt එකක් තිබ්බොත් හොඳටම ඇති 960 4GB කාඩ් එකක් ඔයාලගේ PC එකේ run කරන්න. ඉතින් අපි ගත්තොත් එහෙනම් 1050 කාඩ් එකක් එහෙම ගත්තොත් 1050 කාඩ් එකේ ඔයාලට ඩිස්ප්ලේ අවුට් 3යි හම්බෙන්නේ. ඉතින් අපි මේ ග්‍රැෆික් කාඩ් එක ගත්තොත් එහෙනම් මේකදී ඔයාලට ඩිස්ප්ලේ අවුට් 5ක් දක්නට හම්බෙනවා. ඉතින් ඔය දේවල් එක මේ ග්‍රැෆික් කාඩ් එක මේ විදිහ වෙනද පොලේ රුපියල් 38000ක් වගේ මුදලකට නිල්දී ගන්න පුළුවන්. 38000කට වගේ 38000ක් වෙනවා. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට 35000කට වගේ ආසන්න මුදලකට විකුණන ග්‍රැෆික් කාඩ් එක ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන් වෙළඳ පොලේදී. ඉතින් ඊට එහා නම් මේක වටින්නේ නැහැ. ඉතින් මොකද 1050 එකත් බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන්. ඊට එහා ග්‍රැෆික් කාඩ් එකක් තියෙනවා නම් ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට වේරියේෂන් කිහිපයක 970 960 4GB කාඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා 960 OC ටර්බෝ මොඩල් එක. ඉතින් ටර්බෝ මොඩල් එකක් එහෙම කියන ගොඩක්ම හොඳ මොඩල් එක Asus ටර්බෝ මොඩල් එක. Asus Strix GTX 960 Direct CU2 මොඩල් එකත් ගොඩක් හොඳ එකක්. ඉතින් අපිට වෙළඳ පොලේ දකින්න හම්බෙන්නේ Direct CU2 Black මොඩල් එකයි Direct CU2 Asus Strix මොඩල් එක තමයි වැඩිපුරම දකින්න හම්බෙන්නේ. ටර්බෝ මොඩල් එක වැඩි දකින්න හම්බෙන්නේ නැහැ. ඉතින් අනිත් මොඩල් ගැන කතා කරොත් එහෙම ඉතින් Ivega මොඩල් එක එහෙම තියෙනවා බලන්න. සහ Galaxy මොඩල් එකත් අපිට වෙළඳ පොලේදී දකින්න හම්බෙනවා. සහ Gigabyte එකේ triple fan එක නම් වැඩි දකින්න හම්බෙන්නේ නැහැ. dual fan system එකත් අපිට වැඩිපුර දකින්නට හම්බෙනවා. ඉතින් එහාට ගිහිල්ලා අපිට තව සුවිශේෂී ග්‍රැෆික් කාඩ් එකක් තියෙනවා 960 gaming CI-ME කියලා ස්පෙෂල් ක්වොලිෆිකේෂන් එකක් තියෙන 960 මොඩල් එක. මේ මොඩල් එක ලංකාවේ වැඩි දක්නට හම්බෙන්නේ නැහැ. ඉතින් මකට පෙන්නන්න මේ කොළපාට ග්‍රැෆික් කාඩ් එක MSI එකේ මේක වැඩි දක්නට හම්බෙන්නේ නැහැ. මේක මාර පවර්ෆුල් ග්‍රැෆික් කාඩ් එකක්. අනිත් ග්‍රැෆික් කාඩ් හැම එකටම වැඩිය සාපේක්ෂව ටිකක් අමුතුම ග්‍රැෆික් කාඩ් එකක් මේක. මොකද මේකේ පොඩි ක්වොලිටි එකක් තියෙනවා කලර්ස් එකෙන් සහ මේ FPS අගයන් ගත්තත් එහෙම සාමාන්‍ය 4-5ක විතර වැඩි 960 අනික් මොඩල් වලට වැඩිය මේක වේරියන්ට් එක ලංකාවේ නම් දක්නට හම්බෙන්නේ නැහැ ගොඩක් දුරට. ඉතින් හොයාගන්න පුළුවන් ගොඩක් හොඳ රෙයා මොඩල් එකක් තමයි ওই 960 ඔය කාඩ් එක. ඊට අමතරව ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ මොඩල් එක නම් ඉතින් හැමතැනම දක්නට හම්බෙන ඔයගොල්ලන්ට පේනවා ඇති normal twin force මොඩල් එක. ඉතින් මේක නම් ඉතින් එච්චර ඒ ගන්නට ගන්න පුළුවන්. ඉතින් මේක twin force මොඩල් එක තමයි මේගොල්ලන්ට මේක ඉතින් දකින්න හම්බෙන්නේ. ඉතින් MSI එක ගත්තොත් ඉතින් ওই විදිහට තමයි MSI 960 GeForce 4GB කාඩ් එක අපිට දක්නට හම්බෙන්නේ. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක අනික් ක්වොලිටි එක තමයි මේක අනික් ග්‍රැෆික් කාඩ් එක ගත්තොත් එහෙම සාමාන්‍ය අපි ගත්තොත් එහෙම අනිත් හැම PC එකකටම ඒ කියන්නේ 2nd gen 3rd gen 4th gen 6th gen ඉඳන් ආපු 10th gen PC එක use කරන එකකට උනා bottleneck එක අඩුවෙන්ම තියාගන්න පුළුවන් හොඳම ග්‍රැෆික් කාඩ් එක තමයි 960 4GB කාඩ් එක. සාපේක්ෂව අපි ගත්තොත් 1050 එකක් එහෙම ගත්තොත් එහෙම 1050 ග්‍රැෆික් කාඩ් එකක් අපි දන්නවා ඇති. ඔයගොල්ලන්ගේ සාමාන්‍ය 3rd gen CPU එකත් 2nd gen CPU එක දුවන්න අමාරුයි. මොකද ඒකේ තියෙන අලුත් ටෙක්නොලොජි එක. ඉතින් මේක ගත්තොත් එහෙම මේක ටෙක්නොලොජි සාපේක්ෂව ලොකු
ටෙක්නික් එක යූස් කරලා නැති වුණාට මේක සාපේක්ෂව bottleneck කියනොත් අඩු කරලා FPS drop එකත් අඩු කරගෙන ගේම් ගන්න පුළුවන් හොඳම බජට් graphic card එක කියලා කිව්වොත් නිවැරදි 964 GB එක. ඉතින් මේක තමයි අද වීඩියෝ එකේ කතා කරේ අද රිවිව් උනේ. ඉතින් මේ වීඩියෝ හොඳනම් ලයික් කරන්න ෂෙයා කරන්න තව ඒකට බලන්න. එහෙනම් ඉතින් හැම තවත් අලුත් වීඩියෝ එකක් ඔයගලන්ට සුබ දවසක්.